සුබ දවසක් ඔයාලා හැමෝටම. ජයපති හાર્ඩ්වෙයාර් අපි හැමදාමත් වගේ ඔයාලගේ අතට ගේන්නේ ක්වොලිටි ප්‍රොඩක්ට්ස් විතරයි. ඉතින් ඔයාලා බලනවා ඇති කලින් ගෙන ආපු ඩ්‍රිල් මැෂින් එකක් මොකද මම මේ සුඩ තියන් ඉන්නේ කියලා. අපි අද කතා කරන්නේ මේ මැෂින් එක ගැන නෙවෙයි. ඒකෙන් මිනි වර්ෂන් එකක් වෙච්ච මෙන්න මේ මැෂින් එක ගැන. අපි මේ වගේ මිනි ඩ්‍රිල් එකක් ගේන්න හේතුව තමයි ගොඩක් අය අපෙන් ඇවිල්ලා ඇහුවා මීට වඩා පොඩි ඩ්‍රිල් එකක් එන්නේ නැද්ද කියලා. ඔන්න අපි පොඩි ඩ්‍රිල් කලෙක්ෂන් එකක්ම ගෙනාවා. වැඩි විස්තර ටික අපි අන්බොක්ස් කරන ගමන් කතා කරමු. මුලින්ම අපි ගත්තොත් මේ තියෙන අපේ ඩ්‍රිල් මැෂින් එක. මේකේ වැදගත්ම දේ තමයි මේක වයර්ලස් ඩ්‍රිල් එකක්, රීචාර්ජබල් ඩ්‍රිල් එකක්. එතකොට මේ තියෙන අපිට හම් වෙන චාර්ජර් එක, මේ තියෙන අපිට ෆ්‍රී හම් වෙන කොලට් එක. ඩ්‍රිල් එකේ වැඩි විස්තර ටික කතා කරොත් ඔයාලට බලා ගන්න පුළුවන් මේ ඩ්‍රිල් මැෂින් එක ඩිසයින් වෙලා තියෙන්නේ හાર્ඩ් මැටීරියල් එකකින්. ඒ වුණාට මේකේ වේට් එක හරිම අඩුයි. මේකේ බැටරි කැපැසිටි එනවා මිලි ඇම්පියර් 1500ක්. ඒ වගේම චාර්ජ් එකෙන් පස්සේ මේක අපිට පැය එකහමාරක් එක දිගට යූස් කරගන්න පුළුවන්. අපි මේ පවර් ටූල් එකට මාස හයක රිපෙයාර් වොරන්ටි එකක් ඔයාලට දෙනවා. මැෂින් එක යූස් කරන විදිය අපි කතා කරොත් මේක ලෙෆ්ට් වගේම රයිට් අපිට යූස් කරගන්න පුළුවන්. ඒ වගේම අපේ වැඩ ලේසි කරන්න මේ වගේ LED light එකක් අපිට දීලා තියෙනවා. ඔයාලගේ වාහනේ ගෙදර දොරේ ඕනෑම වැඩක් ඊසිලි කරගන්න මේ පවර් ටූල් එක යූස් කරගන්න ඔයාලට පුළුවන්. ඔයාලත් හොයන්නේ ක්වොලිටි ප්‍රොඩක්ට්ස් ද? එහෙනම් අතර මෙතර රස්තියාදු වෙන්නේ නැතුව කෙලින්ම එන්න ජයපති හાર્ඩ්වෙයාර් අපි ගාව. පහත අංක වලට අමතලා ඔයාලට අවශ්‍ය සියලුම විස්තර අපෙන් දැනගන්න පුළුවන්. එහෙනම් කට්ටියටම ජය වේවා.